මම කැමරා එකෙන් පිට මේ දොරේ සම්පූර්ණයෙන්ම බොඩි වර්ක් ඉවර කරගෙන මේක පේන්ට් කරගත්තා. අපි බොඩි එක කරගත්ත වගේම මේකේ දොරත් බේස් කෝඩ් දෙකයි ක්ලියර් කෝඩ් දෙකයි ගහගත්තා. ආයෙ සෑන් කරන්න කියලා හිතාගෙන ඊට පස්සේ අපේ ට්‍රන්ක් ලිඩ් එක තියෙනවා මෙතන. අපි ඊළඟට කරන්න යන්නේ මේකේ දොරයි ට්‍රන්ක් ලිඩ් එක ඉන්ස්ටෝල් කරගෙන හොප්ෆුලි ඉස්සරහ ෆෙන්ඩර් එකක් දාගන්න එක. මේක සෑහන කාලෙකට කලින් මං ඩිස්සැසම්බල් කරපු නිසා බෝල්ස් කොහෙද තියෙන්නේ මම කොහෙද දැම්ම කියන එක මතක නැහැ. සමහරක් විට අපිට ගිහින් අලුතෙන් බෝල්ස් ගන්නත් වෙයි. අපි ඒක ඒ වෙලාවට බලාගමු. දැනට අපි මේ දොරයි ට්‍රන්ක් ලිඩ් එකයි දාගමු. එලි අපිට පොඩි අකරතැබ්බයක් වෙලා තියෙන්නේ මස්ටැංග් එකට. අපි ඔයාලට ඒක පෙන්නලා මස්ටැංග් එක ඇතුළට අරගෙන අපි මේ දොරයි ට්‍රන්ක් ලිඩ් එක ඉන්ස්ටෝල් කරගමු. අපිද මේක ඇතුළේ තියෙන ස්නෝ පුළුවන් තරම් ක්ලීන් කරගෙන අපි කායක ඇතුළට ගත්තා. මම හීට එක බ්ලාස්ටෙන්ඩ දාලා තියෙන්නේ. එතකොට පුළුවන් තරම් මේක තවත් ස්නෝ මෙල්ට් වෙලා යනවා. මම ඉන්ටීරියක් ගැන ලොකුවට වඩි වෙන්නේ නැහැ. මොකද කොහොමත් මේක සෑහෙන කාලයක් දොරවල් නැතුව තිබ්බ නිසා ගොඩක් මේකේ දුම් විදිහ වැදලා තියෙන නිසා අපිට කොහොමත් මේක එක්ස්ට්‍රැක්ට් කරන්න වෙනවා. ඒ නිසා මම ඉන්ටීරියක් ගැන ලොකුවට වඩි වෙන්නේ නැහැ මේ වෙලාවේ. අපි මේකේ දොරයි ට්‍රන්ක් ලිඩ් එකයි දාගෙන එතන ඉහට මොකද කරන්න කියලා බලමු. ඉස්සෙල්ලාම අපි මේකේ දොර හරි ට්‍රන්ක් ලිඩ් එක හරි දාගෙන බලමු මොකද කරන්න කියලා. අපි දැන් මේක දොරයි ට්‍රන්ක් ලිඩ් එකයි දෙකම දාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තව ටිකක් ටයිම් තියෙන නිසා අපි මේකේ ෆෙන්ඩර් එකක් දාගන්නවා කියන්නේ. ෆෙන්ඩර් එක දාගත්තට පස්සේ මම අර ඔයාලට කිව්ව විදිහට මේකේ බම්පර්ස් එක තමයි ඊළඟට දාන්නේ. බම්පර්ස් දෙක මම තාම පේන්ට් කරලා නැහැ. ඔයාලට පේනවා ඇති අතන ෆයිල් එකේ එහෙමම තියෙනවා. බම්පර්ස් දෙක දාන්න කලින් බොහෝ දුරට අපි මේක ආයෙ සෑන් කරගෙන ඉවි. අපි ඒක තීරණය කරන්න කලින් අපි මේකේ ෆෙන්ඩර් එක දාගෙන අතට වැඩ නවත්තලා ඊට පස්සේ අපි මොකද්ද කරන්න කියලා බලමු. දැනට අපි මේක ෆෙන්ඩර් එක දාගමු. ඊට පස්සේ කතා කරමු. මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මතක ඇතුව channel එක like කරලා subscribe කරලා මේ වීඩියෝ එක share කරලා පල්ලෙහා තියෙන bell notification එක click කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.